අපි දැන් ඉගෙන ගන්න යන්නේ කම්පැරිසන් ඔපරේටර්ස්. ඒ කියන්නේ සැසඳුම් මෙහෙවන. අපි මේ ඔපරේටර්ස් ගැන ඉගෙන ගන්න කලින් කම්පැරිසන් ඔපරේටර්ස් ගැන ඉගෙන ගන්න කලින් ඩේටා ටයිප් එකක් ගැන දැනගෙන ඉන්න ඕනේ. දැන් අපි ඉන්ටිජර් දන්නවා, ස්ට්‍රින්ග් දන්නවා, ෆ්ලෝට් දන්නවා. තව ලිස්ට් දන්නවා. දැන් අලුතෙන් එකතු වෙන ඩේටා ටයිප් එක තමයි බූලියන්. බූලියන් කියන්නේ මෙන්න මෙහෙම ඩේටා ටයිප් එකක්. ඒකේ තියෙනවා දෙකක්. ඒ තමයි true and false. ඔයා මේ කැපිටල් ලකුරෙන් තමයි මේ වචන දෙක පටන් ගන්න ඕනේ. දැන් මම print කරලා බැලුවොත් type එක A ගේ මට දෙන්නේ bool කියලා data type එක. මම ඒකම B වලට දාලා බැලුවොත් එකම උත්තරේ මට එන්නේ boolමයි ඒකටත් එන්නේ. මේ boolean කියන data type එකේ තියන්නේ දත්ත එක දෙකයි. එක්ක true එක්ක false. මේ කියන්නේ සත්‍ය නොවන. එහෙනම් ඕගොල්ලෝ මේ comparison operators ගැන ඉගෙන ගත්තේ මේ data type එක ගැන දැනුමක් තියෙන්න ඕනේ. දැන් ඒක එච්චර හිතන්න දෙයක් නෑ. මේ comparison එක එක්කම ආට තේරෙයි මේ data type එකේ true false කොහොමද හැදෙන්නේ කියලා. දැන්ට මතක තියාගන්න boolean කියලා data type එකක් තියෙනවා. ඒකේ තියන්නේ true and false විතරයි. සත්‍ය හෝ සත්‍ය නොවන. ওই දෙකෙන් එකයි තියන්නේ. එකයි තියන්න පුළුවන්. දෙකෙන් එකයි. පළවෙනි එක මම a කියලා variable එකක් හදලා මම එයාට දෙන value එක 5 කියලා. මම ඊට පස්සේ b කියලා value එක හදලා ඒකටත් දෙනවා 5යි කියලා. දැන් මේ දෙන්න variables දෙකක් වුණාට මේ දෙන්නගේ ඇතුලේ තියෙන values දෙක එක සමානයිනේ. මම Python වල තියෙනවා මේ comparison operators වල equal sign එක සමානාත්මක සමාන ලකුණ. ඒ සමාන ලකුණ කියන්නේ මෙන්න මෙහෙමයි. මම කිව්වොත් print a සමාන ලකුණු දෙකක් මේකේ තේරුම. සමානයිද කියලා බලන්නේ සමානාත්මතාවය කියලා බලන්නේ එක සමානකම බලන්නේ මේ සමාන ලකුණු දෙකෙන්. මේක දාලා print කරලා බැලුවොත් මෙයා මෙන්න true හරි false හරි උත්තරේ දෙන්න ඕනේ. දැන් මේක විදියට මේ පහයි සමානෙන් true වෙන්න ඕනේ. true. එතකොට මේ තමයි equal කියලා අපි බලන සමානද කියලා බලන ඔපරේටර් එක. දැන් කෙනෙක් මෙහෙම දෙයක් කරොත් දාලා මෙතන 5 දානවා. මම මෙතන කමෙන්ට් එකක් දානවා. දැන් මෙතන print එකක් දීලා මම b බලනවා. b කියන්නේ 5. හරි. අපි බලමු දැන් මේක සමානයි කියලා කියනවාද කියලා Python කියනවා නෑ ඒක false. හේතුව මේක data type වර්ග දෙකක්. මෙතන තියන්නේ integer එකක්, මෙතන තියන්නේ string එකක්. එතකොට මේ දෙන්න සමාන නෑ. ඊළඟට දැනගන්න තියෙන්නේ මම ඒක මෙදක පල්ලෙහාට ගෙනල්ලා කමෙන්ට් එකක් දාලා ඔයගොල්ලන්ගේ මේ දානවා. හරි මේක තමයි equal operator එක. ඊළඟට ඔයගොල්ලන්ට දැනගන්න ඕනේ not equal කියන operator එක. ඒ කියන්නේ මෙන්න මෙහෙම. මම කියනවා මෙන්න මෙතනට not equal ලකුණ දාලා. මෙතන පොඩි අපි ස්පේස් එකක් තියලා ඔයගොල්ලන්ට ඒතර හොඳට පේනවා මේක. දාලා දැන් මේකේ තේරුම මේ තියන්නෙත් 5 මේ තියන්නෙත් 5 මම කියනවා 5 සහ 5 සමාන නැහැ. මේකදී එයා උත්තරේ දෙන්නේ false කියලා. 5 සහ 5 සමාන නැහැ කිව්වම උත්තරේ වෙන්න ඕනේ. ඇත්තක් නෙමෙයි ඒක බොරුවක්. සමාන නැහැ කියලා කියන හින්දා. දැන් මේක උත්තරේ එන්න ඕනේ false කියලා. හරි. අපි මම මෙතන 6 කරොත් 5 සහ 6 සමාන නැහැ. ඒක ඇත්ත. true. මට ඒකත් ඒ විදිහට ඔය වගේ දෙක තුනක් කරලා බලන්න. එතකොට හොඳටම තේරෙයි මොකද්ද මේකෙදි වෙන්නේ කියලා. ඊළඟට එක තමයි greater than කියන operator එක. දැන් මෙහෙම එකක් වුණොත් දැන් මේකෙදි විශාල එක්කෙනා වෙන්නේ 6නේ. මම 6 පැත්තට මේ විශාල පැත්ත දාලා මේ විශාල පැත්ත 6ට
B පැත්තට වෙන්න මම දාලා try කරලා බලනවා. දැන් එන්න ඕනේ true. හරි. 6 විශාලයිනේ 5ට වඩා. එතකොට දැන් මේක මම අනිත් පැත්තට ලිව්වොත් එයා කියනවා false. ඒ කියන්නේ 5 විශාලයි 6 කියලා කියන්නේ. 5ට වඩා 5 මේ ඒ කියන්නේ 5 මේ 5 විශාලයි. 5 විශාලයි 6ට වඩා. ඒක නැහැ. ඒක වෙන්න බෑ. 5 6ට වඩා විශාල නැහැ. එතකොට එයා උත්තරේ දෙන්නේ false කියලා. එතකොට මේකේ දෙන්නෙක් ඉන්න මේක. මේක තමා විශාලයි කියලා කියන එක. මම විශාලයි. මේක කියන්නේ මම කුඩයි. මම මෙතන මේ නම් ටිකක් දාන් එන්න. එතකොට ඔයගලන්ට මතක හිටිනවා equal not equal මේක greater than smaller than ඊළඟ එක විශාලයි හෝ සම. දැන් මෙහෙම කරනවා. දැන් මෙතන මම ආයෙ 5 කරනවා. මම කියනවා A විශාල වෙන්නත් පුළුවන් සමාන වෙන්නත් පුළුවන් B ට. දැන් මේක හැටියට නම් සමානයිනේ. එහෙනම් මේක true වෙන්න ඕනේ. true. හරි. මම මෙතනට දානවා A ට දානවා 3 4 කියලා. දැන් මේකේ 4 විශාල වෙන්නත් පුළුවන් සමාන වෙන්නත් පුළුවන් 5ට කියලා කියන්නේ. මේක false වෙන්න ඕනේ. false. ඕකෙම දැන් මෙන්න මේ දෙක මෙන්න මේ දෙක ඔයාට ඕන පැත්තකට දැන් මේක මම ආයෙ ලියනවා. දැන් මේක කියන්නේ A කියන්නේ A කුඩයි හෝ සමානයි B ට වඩා. එතකොට A වෙන්නේ 4යි B වෙන්නේ 5යි. එතකොට 4 කුඩා හෝ සමයි 5ට. කුඩානේ. එතකොට සම නෙමෙයි කුඩා වෙනවා. එතකොට ඒක true වෙනවා. මේක මේ normal ඕගොල්ලෝ O level වලත් ඔයගොල්ලෝ පුංචි කාලේ ඉඳන් මේ දේ ඉගෙනගෙන තියෙනවා. මේක මේ දැන් ප්‍රෝග්‍රෑමින් මේ මේකතනදී පළවෙනි වතාවට හම්බුනාට ඕගොල්ලන්ගේ ජීවිතයේදී normal සාමාන්‍ය දේවල් එක්ක වැඩ කරද්දී ඕගොල්ලන්ට මේක ඕන තරම් හම්බෙලා ඇති. ඒ නිසා ඕගොල්ලෝ මේක එක්ක වැඩ කරද්දී දැන් එක මේ වගේ values දදා බලන්න. මේක නම් ගොඩාක් එල්ලිලා ඔයගොල්ලෝ මම ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕන එකක් නෙමෙයි. මේක ඕගොල්ලන්ගේ සාමාන්‍ය ජීවිතයේ දැනුමත් එක්කම ඔයගොල්ලන්ට මේක තේරුම් ගන්න හරි ලේසි.